කොහොමද යාළුවනේ කට්ටියට ගොඩක් දවසේ වීඩියෝ එකක් දාන්න හිතුවේ ගොඩක් අය මැසේජ් දානවා කෝල් ගන්නවා වීඩියෝස් නැද්ද කියලා. හැබැයි මේක නම් මේ ෆෝන් රිපෙයාරින් සම්බන්ධ වීඩියෝ එකක් නෙමෙයි. අද වෙනස්ම වීඩියෝ එකක්. වෙනස් වීඩියෝ එකක් වුණත් මේක ෆෝන් රිපෙයාරින් සම්බන්ධ ඕන කෙනෙක්ට ජොයින් වෙලා වැඩේ කරගන්න පුළුවන්. ෆෝන් රිපෙයාරින් කරන්න නැති කෙනෙක්ටත් මේකට ජොයින් වෙලා වැඩේ කරගන්න පුළුවන්. පළවෙනිම කියන්න වීඩියෝ ස්කිප් කරන්න එපා. ඉවර වෙනකම් බලන්න. මොකද වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් තමයි ඔයගොල්ලන්ට හරියටම අදහසක් එන්නේ මම මේ මොකද්ද කියන්නේ මොකද්ද කරන්න යන්නේ කියලා. රයිට්. කට්ටිය thumbnail එක දකින්න නැති මේ වීඩියෝ එකට එනකොට thumbnail එක බලලා ඉන්නේ. ඒකවල දකින්න නැති මේකත් මොකක් හරි ඔන්ලයින් ජොබ් එකක් වෙන්න කියලා. නෑ මේක ඔන්ලයින් ජොබ් එකක් නෙමෙයි. මම මේ ඩොලර් හොයන්නවත් ඒ කිසිම දෙයක් නෙමෙයි උගන්වන්නේ. තමන්ට ගේමක් ගහගන්න. ඒ කියන්නේ තමන් ගෙදර ඉඳන් පොඩි ගේමක් ගහගන්න පුළුවන් දෙයක් තමයි මම කියලා දෙන්න හදන්නේ. මේක මාත් පොඩියට පටන් ගත්ත දෙයක්. දැන් මම සාමාන්‍ය තැනක ඉන්නවා. ඉතින් ඒ වගේ ඕගොල්ලත් තැනකට එන්න මටත් පුළුවන් උපකාරේ හෙල්ප් එක මම දෙනවා. ඒ හින්දා තමයි මම මේ වීඩියෝ කරන්නේ. ගොඩක් අය මට මැසේජ් දාලා තියෙනවා. ගොඩාක් කට්ටිය දවසට කෝල් අරන් අහනවා. මේ ඩිස්ප්ලේ ගන්න නැද්ද? කීක බඩු ගන්න නැද්ද එහෙම. මොකද හැමෝටම මම එහෙම බඩු යවන්න විදියක් තිබ්බේ නැහැ. මොකද හරි අමාරුයි. මේ ඒක බැලන්ස් කරන්න අනිත් වැඩත් එක්ක. එතකොට ටූල්ස් ටික නම් යවනවා කට්ටියට වෙලාවට කට්ටිය ඕඩර්ස් ගන්නවා මගෙන් අලුත් ටූල්ස් ඔක්කොම මගේ පේජ් එකේ තියෙනවා බලන්න පුළුවන්. මේක ටූල්ස් සම්බන්ධ දෙයක් නෙමෙයි. මේක ඇසසරිස් සම්බන්ධ දෙයක්. ඇත්තටම ගොතේම ඔයගොල්ලෝ දන්නවා ඕනෑම කෙනෙක් ෆෝන් එක පාවිච්චි කරනවා. වා ගෙදර ඉන්න වා හිතන්නකෝ ඔයා ගෙදර ඉන්න වාගේ යාළුවෙක් මොකක් හරි නෑ වා ගෙදර ඉන්න නෑදෑයෙක් කියලා හිතන්නකෝ. එයාදැක් ෆෝන් එක පාවිච්චි කරනවා නම් එයා හැමදාම එකම ෆෝන් එක පාවිච්චි කරත් එකම හෑන්ඩ් ෆ්‍රී එක එකම චාර්ජර් එක පාවිච්චි කරනවා. මොකද කාලයක් යද්දී චාර්ජරයක් වුණත් මේ පිටිලා සවුත් වෙලා යනවා. හෑන්ඩ් ෆ්‍රී එකක් වුණත් කැඩලා ගන්න යනවා. එතකොට ඒ අලුත් එකක් අනිවාර්යෙන් ගන්නවා. එතකොට ඒක ගන්න අනිවාර්යෙන් ෂොප් එකකට යනවා. ඉතින් මම මේ කරන්න හදන්නේ ඕගොල්ලන්ට ෂොප් එකක් දාන්න නැතුව ගෙදර ඉඳන් එයාට පොඩියට හරි ඇසසරිස් ගෙනල්ලා විකුණන්න පුළුවන් විදිය. එතකොට ඔයාට ගෙදර ඉඳන්ම කීයක් හරි හොයාගන්න පුළුවන් විදියක් තමයි මම මේ කියන්න හදන්නේ. මේක විවරණකම් බලන්න. මේක නැත්තම් ඔයාලා හරියටම තේරුම් ගන්න බැරි වෙයි මොකද්ද මම මේ කියන්නේ. ඔයාට කරන්න තියෙන පුංචි දෙයක්. ඔයා හිතන්න ඔයා ෂොප් එකකින් ගිහලා ඩේටා කේබල් එකක් ගන්නවා කියලා. මට සියලුම මිල ගණන් මේ වීඩියෝ එකේ දාන්න බෑ. මොකද ඒක එහෙම කරොත් එහෙම ෂොප් කරන අයටයි මේ වැඩේ කරගෙන යන්න ඉන්න කට්ටියටයි ගොඩක් අසාධාරණයක් වෙන්න පුළුවන්. ඒ හින්දා මම එකක දෙකක ප්‍රයිසස් කියන්නම්. එතනින් එහාට මට කියන්න බෑ. මොකද මේක අපි අනිත් අයටත් සාධාරණයක් වෙන විදිහට මේ වැඩේ කරගෙන යන්න ඕනේ. කාටවත් අසාධාරණයක් වෙන්න බෑ. ඔයාට මම උදාහරණයක් කිව්වොත් එimhe ඔයා ඩේටා කේබල් එකක් ගිහලා හිතන්න. ඔයා ඩේටා කේබල් එක අනිවාර්යෙන් ෂොප් එකකින් ගන්නවා කියලා. සාමාන්‍යයෙන් ඩේටා කේබල් එක ෂොප් එකකින් ගත්තොත් එහෙම දැන්ට රෆ්ලි මං මිල ගණන් කියන්න රුපියල් 400 500ක් විතර යනවා ෂොප් එකකින්. අවම ඩේටා කේබල් එකක් ගත්තොත් type C දෙම USB ඩේටා කේබල් එකක් ගත්තොත් රුපියල් 400 500ක් අවම වෙනවා. එතකොට ඔයා ෂොප් එකක් පටන් ගත්තොත් ඔයා ෂොප් එකක් කරනවා නම් අනිවාර්යෙන් ඔයා ෂොප් එකට බඩු ගන්නවා නම් ඔයා හෝල්සේල් ප්‍රයිස් එකකට ගන්න. ඒ කියන්නේ ඔයාට විකුණන්න ඔයා ගොඩක් බඩු ප්‍රමාණයක් ගන්න ඕනේ ඒ ප්‍රයිස් එකට හෝල්සේල් ප්‍රයිස් එකට හම්බෙන්න. නැත්නම් ඔයා එකක් ගත්තොත් ඔයාට කවදාවත් හෝල්සේල් ප්‍රයිස් එකට හම්බෙන්නේ නැහැ. ඒ හින්දා අපි කරන්න හදන්නේ ඔයාට අපි ගාව තියෙන ඇසසරිස් අපි ඩිරෙක්ට් ගෙන්නන ඇසසරිස් තියෙනවා. අපි ඒ ගෙන්නන ඇසසරිස් හෝල්සේල් ප්‍රයිස් එකකට ඔයගොල්ලන්ට ලබා දෙනවා. එතකොට මේ ලබා දෙන හෝල්සේල් ප්‍රයිස් එකට ලබා දෙන ඇසසරිස් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ ගෙදර ඉඳන්ම ඔයාගේ යාළුවෙක්ට ඔයාගේ නෑදෑයෙක්ට නැත්නම් Facebook එකේ දාලා ඔයා ඕන සෝෂල් මීඩියා එකේ දාලා ඔයා කැමති විදියට ඒක සෙල් කරගන්න. එතකොට සාමාන්‍යයෙන් ඩේටා කේබල් එකක් මම උදාහරණයක් ගත්තා ඩේටා කේබල් එක රුපියල් 500 ඩේටා කේබල් එකක් ඔයා ගත්තා කියලා හිතන්න. එතකොට ඔයා ෂොප් එකකට ගිහිල්ලා ඒ ඩේටා කේබල් එක ගත්තොත් ඔයා ඒ ගන්න ඩේටා කේබල් එක ඒ ෂොප් එකෙන් අරන් තියෙන හෝල්සේල් ප්‍රයිස් එක අරන් තමයි ඔයාට සිල්ලර් මිලට විකුණලා තියෙන්නේ. ඒ කියන්නේ එයා අරන් තියෙන්නේ ඒ මිලට වැඩිය ගොඩක් අඩුවට තමයි ඔයාට විකුණන්නේ. මොකද ප්‍රොෆිට් එක නැතුව කිසිම දෙයක් විකුණන්න බෑනේ. ඒකට මම කියන්න හදන්නේ අපි ගාව තියෙන ඩේටා කේබල් අපි රෙකමන්ඩ් කරන ඩේටා කේබල් අපි කට්ටියම අරගෙන කට්ටිය හොඳයි කියලා පාවිච්චි කරන ඩේටා කේබල්ස් අපි ගාව තියෙන හැම ප්‍රොඩක්ට් එකක්ම මෙහෙමයි. කට්ටිය පාවිච්චි කරනවා 185ක් 90ක්ම හොඳ ප්‍රොඩක්ට්. මොකද 115ක් එහෙම හොඳ නැහැ කියලා කියන්නේ මොකද හැම දෙයක්ම ඉලෙක්ට්‍රොනික බඩුවක් අපිට 100%
හොඳයි කියලා කියන්න බෑ. ඕන එකක් ඔරිජිනල් කියලා කිව්වත් අපිට ඒක 100ක් හොඳයි කියන්න බෑ. මොකක් හරි දෙයක් වෙලා ඒක කැඩෙන්න පුළුවන්. නැත්නම් වැඩ කරන්න දෙන්න පුළුවන් ඒ වගේ දිනවා. හැබැයි අපි ගන්න ඇසසරිස් වලට අපි වොරන්ටි එකක් දෙනවා. වොරන්ටි එකක් දෙනවා කියලා ඔයා ඒක අපි චෙක් කරලා බලලා තමයි ඔයගොල්ලන්ට දෙන්නේ. මොකක් හරි වෙලා ඔයගොල්ලන්ගේ අතන එනකොට මොකක් හරි ඩැමේජ් වෙලා මොකක් හරි වුණොත් එහෙම අපි අනිවාර්යෙන් ඒකට වොරන්ටි එකක් දෙනවා. අපි ඒක නිකන් මාරු කරලා දෙනවා. එතකොට මම මේ කරන්න හදන වැඩේ ඔයාලට දැන් තේරෙනවා ඇති. ඔයා රුපියල් 500ක් දීලා ගන්න ඩේටා කේබල් එක ඔයාගේ යාළුවෙක් ඒක රුපියල් 500ක් දීලා ෂොප් එකකින් ගන්න යනවා කියලා හිතන්න. එතකොට අපි ඔයාලට දෙනවා කියලා හිතන්න මේ ඩේටා කේබල් එක අපි දැන් මිල ගණන් මේ දවස්වල තියෙන මිල ගණන් එක අපි ඔයාලට හෝල්සේල් ප්‍රයිස් එක අපි ඩේටා කේබල් එක සාමාන්‍යයෙන් යන්නේ හොඳ තත්ත්වයේ කියන්නේ AAA quality ඩේටා කේබල් එක රුපියල් 200කට වගේ. එතකොට 200ට 180ට 100ටත් තියෙන අවස්ථා තියෙන ඩේටා කේබල්. හැබැයි අපි රෙකමන්ඩ් කරලා තියෙන ඩේටා කේබල් තමයි ඔයාලට දෙන්නේ. සාමාන්‍ය රුපියල් 200 වගේ තියෙන ඩේටා කේබල්ස් තියෙනවා. ඒවා හෝල්සේල් ප්‍රයිස් එකේ තියෙන ඩේටා කේබල්ස් ඒවා ඇවිල්ලා හොඳ තත්ත්වයේ තියෙනවා කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට ඒ වගේ ඩේටා කේබල් එකක් තමයි ඔයාලට රුපියල් 400 500ට හම්බෙන්නේ. ඒක ඇවිල්ලා ඒක ඒ ප්‍රොෆිට් එක නැතුව ඕන ෂොප් එකකින් ප්‍රොෆිට් එක නැතුව නිකන් ඔයාලට ඒක ගන්න ගන්නට විකුණන්නේ ප්‍රොෆිට් එක තියාගෙන තමයි විකුණන්නේ. එතකොට අපි කරන්න හදන්නේ අපි ඔයාලට දෙනවා හෝල්සේල් ප්‍රයිස් එකට ප්‍රොඩක්ට් ඇසසරිස්. එතකොට ඔයාට පුළුවන් ඒ යාළුවෝ රුපියල් 500ට ගන්න ගිය ඩේටා කේබල් එක ඔයාට පුළුවන් රුපියල් 400ට යට විකුණන්න. එතකොට ඔයාට රුපියල් 200ක ප්‍රොෆිට් එකක් තියෙනවා. ඔයා හිතන්න ඔයාගේ යාළුවෙක් ඩේටා කේබල් එක ගන්න යනවා. ඔයා කියන ඔයා අහනවා එයාගෙන් ඔයා කීයටද ගන්න? එයා කියන රුපියල් 500. හරි ඔයාට ඒ ඩේටා එක අපි රුපියල් 400 දෙනවා කියලා ඔයාට පුළුවන් ඒක යාට විකුණන්න. එතකොට අනිවාර්යෙන් ඔයාට ඒකෙන් ප්‍රොෆිට් එකක් තියෙනවා. ඒ වගේ අපි ගාව තියෙන ඇසසරිස් ඔයාට විකුණන්න පුළුවන්. ඔයාගේ ඉස්සලම් පටන් ගන්න තමන්ගේ ගෙදර ඉඳන්. ගෙදර ඉඳන් අසල්වාසීන්ට යාළුවන්ට ඒ කට්ටියට පොඩියට පටන් අරන් කරගෙන යන්න. එතකොට ඔයාටම තේරෙයි මේකෙන් පොඩි හරි ප්‍රොෆිට් එකක් එනවා. මට එතකොට ඔයාට ඒක දිගටම කරගෙන යන්න ඔයාට ආසයි දෙනවා. සල්ලි අතර හම්බ වෙනකොට ඔයාට ඒ වැඩේ කරගෙන යන්න ආසයි දෙනවා. එතකොට ඔයාට පුළුවන් Facebook ad එකක් දාලා නැත්නම් shop එකක් හරි දාලා ඔයා කැමති විදිහකට ඔයාගේ ව්‍යාපාරය කරගෙන යන්න. ඒ වගේ අපි ගාව තියෙන ප්‍රොඩක්ට් ගොඩයි. කියන්නේ ඇසසරිස් ගොඩක් තියෙනවා. සාමාන්‍ය ඩේටා කේබල් විතරක් නෙමෙයි hand free headset power bank bluetooth speaker ගොඩාක් ඇසසරිස් තියෙනවා. ඒ හැම එකක්ම ඔයාලට අපෙන් හෝල්සේල් ප්‍රයිස් එකට ගන්න පුළුවන්. හැබැයි හෝල්සේල් ප්‍රයිස් එකට දෙනවා කියලා මෙතන ඉන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔය මුකුත් ඒ වගේ ව්‍යාපාරයක් කරන්න හිතන්නේ නැතුව නිකන් Tamanට පාවිච්චියට ගන්න. එහෙම කෙනෙක්ට අපිට හෝල්සේල් ප්‍රයිස් එකට එහෙම දෙයක් දෙන්න බෑ. මොකද එහෙම දෙන්න බැරි හේතුව තමයි ෂොප් එකක් කරන කෙනෙක්ට ඒක කරන්න අසාධාරණයක්. ජොබ් එකක් කරන කෙනෙක් ව්‍යාපාරයක් කරන කෙනෙක්ට ඒක අසාධාරණයක්. මම තනි කෙනෙක් තනි එක ඇසසරි එකක් වා මේ වීඩියෝ එක බලලා මයින් ගත්තොත්. ඒ හින්දා අපි එහෙම කරන්නේ නැතුව අපි මේක හදලා තියෙන සිස්ටම් එකක්. සාමාන්‍යයෙන් ඔයා ගන්න ඕන ඇසසරිස් ප්‍රමාණයක ලිමිට් එකක් තියෙනවා. ඒ ලිමිට් එකක් ඇතුලේ තමයි ඔයාට ඒ බඩු ටික ඇසසරිස් ටික ගන්න පුළුවන්. ඔයා එහෙම ගත්තට පස්සේ ඔයාට පුළුවන් ප්‍රොෆිට් එකක් තියලා විකුණන්න. ඒ ප්‍රොෆිට් ඔයා තියෙන ප්‍රොෆිට් එක ප්‍රොෆිට් මාජින් එක පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. මොකද ඕනාට වැඩිය කිසිම බඩුවක ප්‍රොෆිට් එකක් තියන්න එපා. මොකද යන වෙළඳ පොලේ යන මිලක් තියෙනවා. ඒ මිලත් එක්ක තමයි ඔයාගේ ප්‍රොෆිට් එක හැමතිස්සෙම බැලන්ස් වෙන්න ඕනේ. ඒ හින්දා ඕනාට වැඩිය ප්‍රොෆිට් කරන්න එපා. හැමදේම සාධාරණ විදිහට කරන්න. එතකොට තමයි ඔයාට පොඩ ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. ඒ හින්දා අපි මේක ලිමිට් එකක් දීලා තියෙනවා. ලිමිට් එක තමයි රුපියල් 5000ක්. ඒ කියන්නේ ඔයා අපෙන් ඇසසරිස් ගන්න ඕනේ රුපියල් 5000ක් ඇතුළත. ඔයා හිතන්න ඔයා එයාබඩ්ස් දෙකක් ගන්න හිතුවා. හරිද? ඔයා එයාබඩ්ස් දෙකක් ගත්තා. ඔයා එයාබඩ්ස් දෙකේ අපි ප්‍රයිසස් මම ඔයාට පස්සේ කියන්නම් කොහොමද ප්‍රයිසස් ලිස්ට් එක ඔයාට හම්බෙන්නේ හැමදේම කියන්නම්. ඔයා එයාබඩ්ස් දෙකක් ගත්ත කියලා හිතන්නකෝ. ඔයා හිතන්නකෝ AAA quality එයාබඩ්ස් දෙකක් ගන්නවා ඔයා රුපියල් 2500 එයාබඩ්ස් දෙකක් මගෙන් ගන්නවා. එතකොට ඔයාට මේ දෙක ගන්න රුපියල් 5000ක් යනවා. එතකොට මේ 5000ක් ඇතුළත ඔයාට එයාබඩ්ස් දෙකක් ගන්න පුළුවන්. ඒක ප්‍රොෆිට් කරලා ඔයාට විකුණන්නත් පුළුවන්. අපි දෙන්නේ හෝල්සේල් ප්‍රයිස් එක. කියන්නේ වෙළඳ පොලේ තියෙන මිලට වැඩිය අපි හෝල්සේල් ප්‍රයිස් එක කියන්නේ ෂොප් එකකට හම්බෙන මිලට තමයි අපි හැම ඇසසරිස් එකක්ම ඔයාලට විකුණන්නේ. ඒ හින්දා කිසිම ඇසසරිස් එකක් අපි ඕනාට වැඩිය මේ ප්‍රොෆිට් එකේ විකුණන්නේ. අපි ඩිරෙක්ට් ගෙන්නන ඇසසරිස් තමයි අපි ගාව තියෙන්නේ. අපි ඒවා තමයි ඔයගොල්ලන්ට සෙල් කරන්නේ. ඒතර ඔයාලට ගන්න පුළුවන් රුපියල් 5000ක්. අවම රුපියල් 5000ක් ඇතුළත තමයි ඔයා අපෙන් ඇසසරිස් ගන්න ඕනේ. ඊට අඩුවෙන් දෙන්න නැත්තේ හේතුව එහෙම දුන්නොත් එහෙම සමහරක් වෙලාවට ඉන්න පුළුවන් හරි මට ඩේටා කේබල් එකක් විතරක් දෙන්න
කියලා ගන්න කෙනෙක්. චාර්ජර් එකක් විතරක් දෙන්න කියලා ගන්න කෙනෙක්. තමන්ගේ තනි පාවිච්චියට ගන්න කෙනෙක් ඉන්න පුළුවන්. ඒ හින්දා ඒක කරන අසාධාරණයක් හින්දා මේක බිස්නස් එකක් පටන් ගන්න කෙනෙක්ට කරන දෙයක් හින්දා එහෙම කරන්න බෑ. ඒක රුපියල් 5000 තමයි අපේ ලිමිට් එක රුපියල් 5000ක් ඇතුළත තමයි ඕගොල්ලෝ අපේ ප්‍රොඩක්ට් ගන්න ඕනේ. එතකොට ඕගොල්ලෝ ගන්න ඇසසරිස් ප්‍රමාණය ඕගොල්ලන්ට තීරණය කරන්න පුළුවන්. අවම රුපියල් 5000ක් ඇතුළත බඩු ගන්න ඕනේ. එහෙම තමයි පටන් ගන්න මුල. ඊළඟට අපි ගාව තියෙන ප්‍රොඩක්ට් අපි සාමාන්‍ය මම ඔයාලට දල වශයෙන් පෙන්නන අපි ගාව තියෙන ප්‍රොඩක්ට් එක කොහොමද කියලා. ඔයාලා නිසන්න අපි ඩේටා කේබල් ගැන කතා කරන චාර්ජර්. අපි ගාව චාර්ජර්ස් තියෙනවා. Nokia හීනි පින් චාර්ජරේ ඉඳන් අපි ගාව high power ඒ කියන්නේ high adapter ඉඳන් තියෙනවා. fast charging adapter ඔක්කොම අපි ගාව තියෙනවා. ඔයාලට ඒක ගන්න පුළුවන්. මම මෙතන මිල ගණන් කියන්නේ නැහැ. මොකද මිල ගණන් කියන්නේ නැති. ඒක වෙනම් කෙනෙක්ට අසාධාරණ වෙන්න පුළුවන්. ඉතින් මේක wholesale price එකටම ඔයගොල්ලන්ට අපෙන් ගන්න පුළුවන්. charges තියෙනවා. ඊළඟට hand free තියෙනවා. hand free headset ඔක්කොම තියෙනවා. එතකොට hand free තියෙනවා, Remax තියෙනවා, Cellmate තියෙනවා, Samsung තියෙනවා, Sony තියෙනවා. එක එක brand වලින් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. අපි recommend කරලා තියෙන product ඉතින් ඔයගොල්ලන්ට විකුණන්නේ මේ පාවිච්චි කරන්න බැරි කිසිම දෙයක් අපි දෙන්නේ නැහැ. අඩුවටම තියෙනවා කියලා පාවිච්චි කරන්න බැරි දෙන්නේ නැහැ. recommend කරලා හොඳ කාලයක් පාවිච්චි කරන්න පුළුවන් බඩු තමයි විකුණන්නේ. එතකොට ඔයාලට පුළුවන් ඒ විකුණන කෙනාටත් recommend කරලා ඒ product එක sell කරන්න. ඊට පස්සේ ඔයාලට බැලුවොත් එම earbuds තියෙනවා එක එක. ඒ කියන්නේ low range එකේ ඉඳන් high range එකට ගන්න තියෙනවා. සාමාන්‍ය කෙනෙක්ට පාවිච්චි කරන්න පුළුවන් ගන්න පුළුවන් ගානින් ඉඳන් හොඳ quality branded earbuds දෙයක් වෙනකන් අපි ගාව බඩු තියෙනවා. ඔයාලට ගන්න පුළුවන් earbuds. ඊට පස්සේ ඔයාලට ගන්න පුළුවන් charges ගන්න පුළුවන්, data cable ගන්න පුළුවන්, hand free ගන්න පුළුවන්, headset ගන්න පුළුවන්, power bank ගන්න පුළුවන්, earbuds ගන්න පුළුවන්, pen drive, SD card, bluetooth speaker, mouse, keyboard, headphone මේ හැම දෙයක්ම ගන්න පුළුවන්. bluetooth speaker එකත් අපි ගාව low range එක ඉඳන් high range එකකන් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් JBL එක කරට කර යන bluetooth speaker ඉඳන් අපි ගාව තියෙන ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ හැම දෙයක්ම අපි wholesale price එකට තමයි දෙන්නේ. ඔයාලට අරගෙන අනිවාර්යෙන් වාර ගානක් තියලා විකුණන්න පුළුවන්. හැබැයි මේ ගාන තියෙන මාජින් එක සාමාන්‍යයෙන් ඔයා හිතලා මාජින් කරලා තියන්න එපා. ඔයා අනිවාර්යෙන් වෙන්ද පොලේ යන මිල බලලා ඔයා ඒක මාජින් එක හදාගෙන ප්‍රොෆිට් කරන්න. නැත්නම් ඔයාට විකුණ ගන්නත් බැරි වෙයි. ඔයා හිතන තරම් මාජින් තිබ්බොත් එහෙම. ඒ හින්දා හැමදේම සාධාරණව කරන්න. එතකොට ඔයාට ව්‍යාපාරයක් විදිහට දියුණු වෙන්න පුළුවන්. එතකොට ඔයාට මේ බඩු ගන්න පුළුවන් අවම රුපියල් 5000ක් ඇතුළත තමයි. හොඳට මතක තියාගන්න. එතකොට ඔයාට ඕන ලිස්ට් එක කියන්නේ ඔයාට ගන්න ඕන බඩු ලිස්ට් එක ඕනනම් ඔයාට මට මම නම්බර් එකක් දාන්න මෙතන. ඒ නම්බරේ WhatsApp තියෙන ඒ නම්බර් එකට ඔයා මැසේජ් එකක් දාන්න. ඒතකොට අපි දාන්න අපි ගාව තියෙන ප්‍රොඩක්ට් ලිස්ට් එක. ඒතකොට ඔයා අපේ ප්‍රොඩක්ට් ලිස්ට් එක ඇතුළේ ඔයාට ගන්න පුළුවන් ප්‍රොඩක්ට් එක ඔයා තීරණය කරලා අපිට ඒකට පස්සේ අපි ඒක ඔයාට කුරියර් මාර්ගයෙන් ගෙදරට මෙවනවා. සාමාන්‍යයෙන් කොළඹ නම් දවසක් එකමාරක් ඇතුළත අනිවාර්යෙන් හම්බ වෙනවා. කොළඹින් ආවට නම් සාමාන්‍යයෙන් දවස් 2යි 3යි අතර අනිවාර්යෙන් හම්බ වෙනවා. හොඳ කුරියර් සර්විස් එකකින් තමයි යවන්නේ. එහෙනම් ඩැමේජ් වෙන්නේ ලේසියෙන් ඩැමේජ් වෙන්නේ. මොකද අපි ටූල්ස් උච්චාවන්නේ වගේ කුරියර් සර්විස් එකකින් මෙච්චර කාලයකට ඩැමේජ් වෙලා නැහැ ලේසියෙන්. එහෙනම් ඩැමේජ් වුණත් ඔයා ඒවලේ බඩු ටික අතනාවට පස්සේ අපිට කෝල් එකක් දීලා ෆොටෝ එකක් ඔය ඩැමේජ් වෙච්ච ෆොටෝ එකක් අපිට WhatsApp දැම්මට පස්සේ අපි අනිවාර්යෙන් ඒක මාරු කරලා දෙනවා. එහෙනම් අපි 100ක් ඔයගොල්ලෝ විශ්වාසය තියෙන ඕගොල්ලන්ට. එහෙනම් ඔයගොල්ලන්ට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අනිත් එක අපි මේ කරන්නේ අපි ගාව cash on delivery නෑ. ඔයා බඩු ලිස්ට් එක එවලා අපිට ඔයාට ඕන ඇසසරි ලිස්ට් එක එවලා ඔයා මට මේ සල්ලි බෑන්ක් කරාට පස්සේ ඒ රිසිට් එක ආවට පස්සේ තමයි ඔයගොල්ලන්ට එදාම බඩු ටික එවනවා. ඔයා එදා ඔයා හිතන්න හෙට දවසේ ඔයා ගන්න ඕන ඔයාට ගන්න ඕන නම් ඇසසරිස් ඔයා අනිවාර්යෙන් 12ට කලින් තමයි ලිස්ට් එක දානකොට 12ට කලින් දෙමුත් තමයි අපිට එදාම කුරියරයකට දාන්න පුළුවන්. 12න් පස්සේ දෙමුත් එහෙම දවසක් පරක් වෙලා තමයි කුරියරේ උගලට හම්බෙන්නේ. ඒකින්ද තමයි 12ට කලින් හැමදේම දාන්න ටූල්ස් උත් එහෙමයි අපි 12ට කලින් හැමදාම දාන්න කියන්නේ. මොකද 12න් පස්සේ දෙමුත් එහෙම ඒක එදාම ඩිලි වෙන්නේ නැහැ. දවසක් පහු වෙලා. ඒකට වාට හම්බෙන්නේ දවසක් පහු වෙලා. ඒ හින්දා පුළුවන් තරම් 12ට කලින් අපිට ලිස්ට් එක දාලා මේ සල්ලි දාලා කියන්නේ. ඒතකොට තමයි බඩු ටික දාන්නේ. අපි ගාව තියෙන ලිස්ට් එක වාට බලා ගන්න පුළුවන් බඩු ලිස්ට් එක. මොකද මේ මම මෙතන ප්‍රයිස් ලිස්ට් මොකුත් දාන්නේ නැහැ. ඒක කරන්න බෑ. මොකද වීඩියෝ එකක් ඇතුළත ඒක දාන්න බෑ. අනිත් අයට ගැන අසාධාරණයි. වාට ගන්න ඕන නම් ඔයා මට WhatsApp නම්බර් එකක් දාන්න. ඒ නම්බර් එකට ඔයා අනිවාර්යෙන් කෝල් එකක් හරි මැසේජ් එකක් හරි දාන්න.
එතකොට වාට ඔයාගේ බට්ටි ගන්න පුළුවන්. මගේ මෙහෙම පෞද්ගලිකව ඇසසරිස් අරන් දැන් තැනක ඉන්න කට්ටිය ගොඩක් ඉන්නවා. ඒව නම් මම කියන්න බෑ. කට්ටිය ෂොප් කරගෙන යන කට්ටියක් තියෙන ෂොප් කරන්නේ නැතුව ගෙදින සල්ලි හම්බ කරන කට්ටියක් ඉන්නවා. අනිවාර්යෙන් ඔයා කල්පනා කරලා බලලා ඔයාටම හිතේ මේක පොඩියට පටන් ගත්තොත් එහෙම ඔයාට අනිවාර්යෙන් ලක්ෂ වැඩි මාසෙට හොයන්න පුළුවන්. මොකද සාමාන්‍යයෙන් මේක ගෙදරින් පටන් ගත්තොත් එහෙම ඕක කටින් කට ගියාට පස්සේ අනිවාර්යෙන් ෂොප් එක නැතුණත් ඔයා ගෙදරට ඇවිල්ලා ඔයාගෙන් ඇසසරිස් ගන්නවා. එතකොට නිකම්ම ඔයාගේ කස්ටම් බේස් එක හැදෙනවා. එතකොට ඔයාට ප්‍රොෆිට් කරගන්න පුළුවන් පොඩ. එතකොට ඔයාට මාසෙට අනිවාර්යෙන් සැලකිය යුතු ප්‍රමාණයක් හොයාගන්න පුළුවන්. ඒ හින්දා කෙනෙක් පටන් ගන්න කෙනෙක්ට මේක උදව්වක් වෙයි කියලා මම හිතනවා. ඒ හින්දා කට්ටිය මගේ වීඩියෝ එක ෂෙයා කරන්න, ලයික් කරන්න, කවුරු හරි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා හෙල්ප් එකක් දෙන්න. වැඩි ඉස්සරහට කරගෙන යන්න. ඊළඟ වීඩියෝ එකෙන් අපේ ෆෝන් රිපෙයාරින් ඉතුරු පාඩම් ටික කරගෙන යනවා. ඒ හින්දා මේ channel එක නවත්තලා නැහැ. කට්ටිය මැසේජ් දානවා නවත්තලා ඉස්සරහට කරගෙන යන දෙකම. ඒ හින්දා අපේ channel එකත් එක්ක හැමදාම දිගට වෙන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් ගිහින් එන්න.